ලංකාවේ අපි හැමදාමත් ස්වාභාවික අනතුරක් සිද්ධ වුණාට පස්සේ ඒ ගැන පසුතැවිලි වෙනවා. එතකොට තමයි ඒ ගැන අපි හිතන්න පටන් ගන්නෙ. එහෙම නැත්නම් කියනවා මේකට අපි මුහුණ දෙන්නේ පළවෙනි වතාවට. එහෙම නැත්නම් අපි මෙච්චර මේක ලොකුවට මේතරම් දරුණුවට අපිට බලපායි කියලා අපි හිතුවේ නෑ වගේ කතන්දර තමයි හැමදාම අහන්න ලැබෙන්නේ. නමුත් ලෝකයේ වෙනත් රටවල් වල ස්වාභාවික අනතුරු වලට කල්තියා සූදානම් වෙනවා. ඉතින් අපිට ලෝකයේ දියුණු රටවල් වලින් ඉගෙන ගන්න තියෙන දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් ලංකාවේ අපි කරන්නේ අනතුරක් සිද්ධ වුණාට පස්සේ අපි හැමෝම එකතු වෙලා අනතුරු වෙච්ච අයට ඒ දුකටපත් වෙච්ච ජනතාවට උදව් කරන්න යන එක. ඒක ඊටාම හොඳ ගුණාංගයක්. නමුත් ලෝකයේ අනිත් රටවල් කරන්නේ අනතුරක් වෙන්න කලින් ඒක කල්තියා හඳුනාගෙන අන්න එතනට මිනිස්සු ඒක රාශී වෙලා මිනිස්සු ඒකෙන් ආරක්ෂා වෙන විදිහේ වැඩපිළිවෙලක් යාන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙනවා. ඕස්ට්‍රේලියාව කියන්නේත් ඒ වගේ ස්වාභාවික අනතුරු වලට නිරන්තරයෙන් ලක් වෙන රටක්, විශේෂයෙන් සුළි කුණාටු වලට. ඉතින් ඕස්ට්‍රේලියාවේ පිහිටීමත් එක්ක වටේටම තියෙන මුහුද සහ රට මැද තියෙන කාන්තාර සහිත අධික උෂ්ණත්වය සහිත ප්‍රදේශات එක්ක නිරන්තරයෙන් විශාල සුළි කුණාටු සහ ගම් වතුර මේ තත්ත්වයන් වලට නිරන්තරයෙන් මුහුණ දෙනවා ඕස්ට්‍රේලියාව කියන රට. ඉතින් ඒගොල්ලන් කොහොමද රටක් විදියට මොන වගේ යාන්ත්‍රණයක්ද ක්‍රියාත්මක වෙන්නේ? ඒ වයින් ජීවිත හානි අවම කරගන්න සහ දේපල වලට සිද්ධ වෙන හානි අවම කරගන්න මිනිස්සු කොහොමද කරන්නේ කියන එක අපිට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ප්‍රධාන කාර්යය කරන්නේ මේකේ ඕස්ට්‍රේලියාවේ තියෙන කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සහ ආපදා කරන කළමනාකරන මධ්‍යස්ථානයත් එක්ක එකතු වෙලා තමයි මෙවැනි වැඩපිළිවෙල් කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ මුල ඉඳන්ම ඒගොල්ලන් ගාව තියෙනවා තාම පැහැදිලිව නිර්මාණය කරගත්ත සලස්මක්. ලංකාවට දැන් ඇති වුණා වගේ සුළි කුණාටු සහිත වර්ෂාපතනයක් අපිට එන්න කලින්ම සතියකට විතර කලින් ඉඳන් ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් තරම් නිවැරදි තාක්ෂණයක් සහ ගණිතමය ආකෘති මේ වෙනකොට ලෝකයේ තාක්ෂණයත් එක්ක ඇවිල්ලා තියෙනවා. ලංකාවේ අපේ අයට ඒ තාක්ෂණය නොතිබුණත් මෙවැනි තාක්ෂණ සහිත ආසන්නත රටවල් වලින් අපිට සහයෝගය ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේවට පාවිච්චි කරන තාක්ෂණය මහා රොකට් සයන්ස් නෙමෙයි. නමුත් අපේ ලංකාවේ තවම තියෙන්නේ යල් පැන ගිය සම්ප්‍රදායික තාක්ෂණ සහ ක්‍රමවේදයක්. ඉතින් රාජ්‍ය නිලධාරීන්ට සිද්ධ වෙලා තියෙන්නේ ඒවායේම ඒ විදිහට වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් විශේෂයෙන් පිටරටවල් වල කරන්නේ ඒ කල්තියා හඳුනා ගන්න ඒ අනතුර ඒගොල්ලන් වර්ගීකරණය කරනවා. ඒ අනතුරේ ස්වභාවය මොන විදියට මොනතරම් දරුණු තත්වයකට වෙයිද කියන එක. දැන් ලංකාවේදී වුණේ මොකද්ද? ලංකාවේදී කියන්නේ අපි හිතුවේ නැහැ මේ තරම් දරුණුවට අපිට මේක බලපෑමක් ඇති වෙයි කියලා. නමුත් ඒගොල්ලන් කරන්නේ ඒකට ප්‍රතිවිරුද්ධ දේ. ඒක ඈත එනකොටම රටට බලපෑමක් වෙන්න කලින්ම කල්තියා හඳුනා ගන්නවා මේක මේ ප්‍රදේශයට එනකොට මෙන්න මේ විදිහේ තීව්‍රතාවයකට වර්ධනය වෙන්න පුළුවන් කියලා. අන්න එහෙම වර්ගීකරණය කරගන්නවා මේ අවස්ථාවල මේක අපිට මොන විදියට බලපානවද කියලා. අන්න ඒක මත පදනම්ව ඒගොල්ලන් සූදානම් වෙනවා පෙර සිටම ඒ අනතුරට මුහුණ දෙන්න. ඉතින් මේකෙදි තාක්ෂණය සහ ජනතාව මේ අදාළ ආයතනත් එක්ක එකතු වෙලා විශාල කාර්යභාරයක් කරනවා රට ඇතුලේ එවැනි අනතුරක් ඇති වෙන්න කලින්. ඔබ මේ දකින්නේ වෙස්ටර්න් ඕස්ට්‍රේලියා වලට ඇති වෙන අනාගතයේ එන සුළි කුණාටුවක් පිළිබඳව ඒගොල්ලන් ප්‍රෙඩික්ට් කරලා ඒක පුරෝගතනය කරන විදිය බලන්න. වෙලාවල් එක්ක දිනයත් එක්ක දානවා කැටගරි 2 කැටගරි 3. ඒකේ තීව්‍රතාවය මේ වගේ වෙයි, වින්ඩ් ස්පීඩ් එක මේ වගේ වෙයි. ඒ වගේ කියලා ඒගොල්ලන් හරියටම ගමන් මාර්ගය පැහැදිලිව පුරෝගතනය කරනවා. වෙලාවත් එක්ක මේ වෙලාවට මේ ස්ථානෙට එනවා, මෙන්න මේ වෙලාවට තමයි රට ඇතුළට එන්නේ. ඒ එනකොට ඒකේ තියෙන තීව්‍රතාවය කොච්චරක්ද කියන එක ඒගොල්ලන් පැහැදිලිව පුරෝගතනය කරනවා. සහ ඒකෙන් බලපෑමට ලක් වෙන ප්‍රදේශයත් ඒගොල්ලන් අඳුනා ගන්නවා කොච්චර ප්‍රමාණයක්ද කියලා. ඉතින් ඒ මත පදනම්ව අදාළ ක්‍රියාමාර්ග ගන්නවා. ඒ පිළිබඳ ජනතාව දැනුවත් කරනවා සියලුම සංවේදන මාධ්‍යයන් හරහා. ඉතින් මේ තුලින් මිනිසුන් ඒ අනතුර සිදු වෙන්න කලින් පෙර සූදානම් වෙනවා අනතුරට මුහුණ දෙන්න සහ
අවදානම වැඩි නම් එම ප්‍රදේශවලින් ඉවත් කරන්න වැඩ කටයුතු කරනවා. අන්න එතෙන්දි තමයි ප්‍රජාවම එකතු වෙලා මේ ව්‍යසනයෙන් මැඩපවත්වන්න ඒගොල්ලන් එකිනෙකාට උදව් කරගෙන මේකෙන් ගොඩ එන්න උත්සාහ කරනවා. ඉතින් මේ ඔබ දකින්නේ ඒකට ගන්න පළවෙනිම ක්‍රියාමාර්ගය තමයි. ඉතින් රජයේ මැදිහත් වීමෙන් හෝ අදාළ ආයතන මැදිහත් වීමෙන් ඒගොල්ලන්ට ලෑස්ති කරනවා සෑන්ඩ් බෑග් ගහන්න ඒ පස් ගෙනත් දාපු පොයින්ට්ස් තියෙනවා. ඉතින් මිනිස්සු ඇවිල්ලා සාමූහිකව එකතු වෙලා ඒගොල්ලන් ඒ බෑග්ස් වලට වැලි පුරවලා ඒව ගිහිල්ලා ඒගොල්ලන්ගේ පහත් බිම් එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ජලය නිවාස වලට ඇතුල් වෙන්න පුළුවන් තැන් ඒ වගේ තැන් වලට මේව ගහලා ආවරණය කරනවා. ඊට අමතරව පැය 24 පුරා ක්‍රියාත්මක වෙන මෙන්න මේවැනි ආපදා කළමනාකරන ඒ ආදාළ ආයතන එකට ඒකාබද්ධව වැඩ කරනවා. ඒ මිනිස්සුන් එක්ක හරියට එකට එකතු වෙලා උදව් කරගෙන සහයෝගයෙන් වැඩ කරන පිළිවෙලක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම වෙන්නේ අනතුරට කලින්. අපි ලංකාවේ දකින දේ ඒක ප්‍රතිවිරුද්ධ පැත්ත. අනතුර ඉවර වුණාට පස්සේ ජනතාව එකතු වෙලා සහයෝගයෙන් වැඩ කටයුතු කරනවා ඒ අනතුරට පත් වෙච්ච අය මුදා ගන්න. නමුත් වෙන්න ඕන ඔක ප්‍රතිවිරුද්ධ පැත්ත. අනතුර වෙන්න කලිනුයි ඒ මිනිස්සුන්ව ඒ තැන් වලින් ඉවත් කරන්න. එහෙම නැත්නම් ඒ මිනිස්සුන්ට අවශ්‍ය ආරක්ෂිත ස්ථාන වලට යන්න අවශ්‍ය පහසුකම්, ප්‍රවාහන පහසුකම්, කෑම බීම අදාළ දේ උපකාර කළ යුත්තේ මිනිස්සු ජීවිත හානි සිද්ධ වෙලා දේපල හානි සිද්ධ වුණාට පසුව නෙවෙයි ඊට කලිනුයි. ඉතින් කලින් මිනිස්සු ඉවත් කරගන්න එක සහ ආරක්ෂිත ස්ථාන වලට යොමු කරන එක ඊටාම පහසුයි. මොකද ඒ වෙනකොට ජල ගැල්මක් හෝ මාරවල් කැඩිලා හෝ වෙනත් ව්‍යසනයක් සිද්ධ වෙලා නැති හින්දා ඊටාම පහසුවෙන් මේ ජනතාව අයින් කරන්න පුළුවන්. අන්න ඒකට වැඩපිළිවෙලකුයි ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට කරලා අදාළ අනතුර නිරීක්ෂණය කරමින් ඒගොල්ලන් නිරන්තරයෙන් ජනතාව දැනුවත් කිරීමේ කටයුත්තක් කරනවා. ජනතාවගේ පැත්තෙනුත් ඒගොල්ලන් මේ පිළිබඳ දැනුවත් වෙන්න ඕනේ. ස්වාභාවික අනතුරු සම්බන්ධයෙන් ලංකාවේ අයගේ දැනුම ඊටාම අල්පයයි. විශේෂයෙන් මතක ඇති සුනාමිය ආපු අවස්ථාවේදී සුනාමියක් කියන්නේ මොකක්ද කියලාවත් මිනිස්සු දැනගෙන හිටියේ නැතුව මිනිස්සු ඒක බලන්න ගිහිල්ලා ජීවිත හානි සිද්ධ වුණා. ඉතින් ඕස්ට්‍රේලියාවට සුලිගුණාටු කියන්නේ හරිම සාමාන්‍ය දෙයක්. මිනිස්සු ඒකට ඕන තරම් ඒකට මුණ දෙන්න ඕන විදිය හොඳටම දන්නවා. ඒකන දැනුවත්. ඉතින් ඒගොල්ලන් අර කියපු වගේ සෑන්ඩ් බෑග් අරගෙන ගිහිල්ලා ඒගොල්ලන්ගේ ඒ ගෙවල් ආරක්ෂා කරගන්නවා. එහෙම නැත්නම් දොරවල් වලට ඒ වතුර එන්න පුළුවන් තැන් වලට විශේෂයෙන් ඒවා තියලා හුළඟ හින්දා ඇති වෙන්න පුළුවන් බලපෑම ආම කරගන්න ඒවා ආරක්ෂා කරගන්න වැඩපිළිවෙලක් කරනවා. ඊට අමතරව මිනිස්සු කරන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය වෙන මොකද ඒගොල්ලන් දන්නවා මේකත් එක්ක දවස් කීපයකට එහෙම නැත්නම් සමහර විට දවස් සතියකට වුණත් ඒගොල්ලන්ට පවර් කට් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඒගොල්ලන් සූදානම් වෙනවා. ඒගොල්ලන් ගාව ගොඩක් වෙලාවට මේ මූණ දෙන ප්‍රදේශවල ආයත ඒගොල්ලන් කියනවා පැහැදිලිව පොකට් රේඩියෝ එකක්, ටෝච් එකක්, බැටරි කෑලි තමන්ගේ මොබයිල් ෆෝන් charge කරලා තියාගන්න සහ අවශ්‍ය කරන ජලය සහ විදුලිය නැතුව ගෑස් නැතුව තමන්ට ක්ෂණිකව කන්න පුළුවන් ආහාර වර්ග තමන්ගේ නිවස තුල තියාගන්න කියලා. ඉතින් හැමතැනටම ජලය එන්නේ නැහැ සම්පූර්ණයෙන් යට වෙන ප්‍රමාණයට. සමහර පැති වලට සම්පූර්ණයෙන් යට වෙන්න වෙනවා. සමහර පැති වලට යම්කිසි මට්ටමකට එනවා. ඉතින් ඒ සම්පූර්ණ යට වෙන පැති වලට ඒගොල්ලන් කරන්නේ ඒක උපකල්පනය කරලා මේ ප්‍රදේශය යට වෙන්න පුළුවන් කියලා ඒ මිනිසුන් ඒ තැන් වලින් ඉවත් කරනවා අදාළ ආයතන මැදිහත් වීමෙන්. ඊට පස්සේ ඒ විදියට මේ මිනිස්සු එකතු වෙලා වෙර සූදානම් වෙනවා. දැන් අවම ජල ප්‍රමාණයක් එන්න පුළුවන් සම්පූර්ණ යට වෙන්නේ නැත්නම් ඒගොල්ලන් කරන්නේ බඩු බාහිර ආදිය සියල්ලම පෙර දන්න හින්දා උඩකින් තියනවා. එතකොට ජලය ආවත් ඒගොල්ලන්ගේ බඩු බාහිර ආදියට වෙන්න පුළුවන් හානිය අවමයි. ඊට පස්සේ ඒම වතුර ඇතුළට ගලා එන්න පුළුවන් තැන් ඔක්කොම બ્લોක් කරනවා. ඒවා කඩාගෙන ඇතුළට නොයන විදියට. ඉතින් මේ විදියට ඒගොල්ලන්ගේ පෙර සූදානම හින්දා ගේ අභ්‍යන්තරයේ තියෙන ගොඩක් බඩු බාහිර ආදී ඒගොල්ලන් උස ලෙවල් එකකින් ඒ ටික ගන්න උත්සාහ කරනවා. ඉතින් ඒ අතර වයසක අයට උදව් කරගන්න එයාලට වැඩ කරගන්න බැරි හින්දා අර තරුණ ප්‍රජාව දැන් ඇවිල්ලා මේ අයට උදව් කරනවා වැලි බෑග් හදාගන්න. එහෙම නැත්නම් ඒව තියලා තමන්ගේ නිවස හදාගන්න. ඒ විදියට ඒ කට්ටිය උදව් කරනවා.
ඉතින් මේ වෙලාව වෙනකොට කෑම බීම හැම කෙනාම එකතු කරන්න වතුර බෝතල් එකතු කරන්න උත්සාහ කරන හින්දා ගොඩක් වෙලාවට කෑම බීම හිඟයක් සුපර් මාකට් වල ඇති වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ ප්‍රධාන සුපර් මාකට් ජාලය ඒ සැපයුම් කරුවන් ඒ වෙනකොට විශාල විදියට මේ තැන්වලට අදාළ භාණ්ඩ අරගෙන එනවා මේ වෙනුවෙන් බෙදා හරින්න. මොකද ඒක ඒගොල්ලන් ඒ ආයතනවල ඒකත් කාර්යභාරයක් මිනිස්සුන්ට අවශ්‍ය කෑම බීම දෙන එක. මොකද ලංකාව වගේ නෙමෙයි ඕස්ට්‍රේලියාවේ හැම කෙනාම ගොඩක් වෙලාවට සුපර් මාකට් යන්නේ ග්‍රොසරිස් වගේ පොඩි කඩ ලංකාවේ වගේ දකින්න නෑ. ඉතින් මේ හැමදේම කරන්නේ මේ අනතුර වෙන්න කලින් හින්දා කිසිම අපහසුතාවයකින් තොරව කෑම බීම ප්‍රවාහනය කරන්න පුළුවන් අදාළ ඒ ප්‍රදේශවලට අනතුරට ලක් වෙයි කියලා හිතන ඒ බලපෑමට ලක් වෙයි කියලා හිතන ප්‍රදේශවලට. ඉතින් අනිත් එක ලංකාවේ අපි නොකරන ඊළඟ ප්‍රධානම දේ තමයි මේගොල්ලන්ගේ අනිවාර්යයෙන්ම වාහන රක්ෂණය කරලා තියෙන්නේ ෆ්ලඩ් එකක් එහෙම නැත්නම් මෙවැනි අනතුරකට ස්වාභාවික ව්‍යසනයකට ගොදුරු වුණොත් ඒගොල්ලන්ට ඒ රක්ෂණ සමාගමෙන් ඒ වාහනයට අදාළ මුදල එහෙම නැත්නම් අලුත් වාහනයක් ගන්න ඒ 탁සේරු කරපු මුදල නැවත ලබා දෙනවා. ඉතාලනයක් ගම් වතුරකට හවුනාට පස්සේ ඒක ගොඩක් වතුරෙන් පිරීලා නම් ඒ වාහනේ නැවත කවමදාවත් තිබුණ තත්ත්වයට ගන්න එක ලේසි වෙන්නේ ගන්නත් අමාරුයි. මොකද වතුරට යට වෙලා දවස් දෙකක් තිබුණට පස්සේ ඒ ඇතුලේ AC කවුළු වල ඉඳන් ඇතුලේ පුස් බැඳිලා මඩ ඇදිලා ඒ හැම තැනම සෙන්සර්ස් විශේෂයෙන් අලුතෙන් තියෙන වාහනවල කොහොමඩවත් ඒ වාහනේ නැවත යථා තත්ත්වයට පත් කරගන්න බෑ. ඉතින් ඊට පස්සේ වෙන්නේ ඕ වාහනේ අටවලා මේව කරලා මොකක් හරි කරලා තවත් කාට හරි විකුණනවා. ඒ විකුණලා තවත් මිනිස්සෙක් ඒකෙන් අපහසුතාවයට පත් වෙනවා. ගොඩක් වෙලාවට වාහන ගන්න ලීසින් දාලා හින්දා මේ ඉන්ෂුරන්ස් එක ගොඩක් වෙලාවට ලංකාවේ අපි ගන්නවා. නමුත් නොකරන දේ තමයි තමන්ගේ නිවාසයේ ඊ වාහනයටත් වඩා මිල අධිකයි සමහර විට. ඒ නිවාසයට රක්ෂණාවරණයක් ගන්න අපි ලංකාවේ අය ඉතාම අකමැති සහ ඒක කරන්නෙම නැති දෙයක්. ඉතින් ඒකත් එක්ක ඇති වෙන ප්‍රශ්නේ තමයි තමන්ගේ නිවස ජලය ඒ වගේ ගම් වතුරකට ඒ වගේ ආපදා තත්යකට ලක් වුණාට පස්සේ ඒක නැවත ගොඩනගා ගන්න ඒක නැවත පිරිසිදු කරලා ඒ නැතිවෙච්ච අලාභය ආවරණය කරගන්න අනිවාර්යයෙන්ම ඉන්ෂුරන්ස් එකක් දාගත යුතුයි. විදේශ රටවල් වල ඒක අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දෙයක්. අපේ ගේ මොනවා හරි ස්වාභාවික අනතුරක් හින්දා විනාශ වෙලා ගියොත් කවුරුත් උදව් කරන්නේ නැහැ අපිට ඇවිල්ලා ඒක නැවත හදාගන්න. ඉතින් ඒ හින්දා අපි දැනගන්න ඕනේ අපේ දෙයට අදාළ ඒකට තමයි රක්ෂණාවරණය කියන සංකල්පය නිර්මාණය වෙලා තියෙන්නේ. අවදානමක් තියෙන තැන්වලට අවදානම දරා ගන්න අපිට බැරි හින්දා අපි රක්ෂණ සමාගමකට කරලා රක්ෂණයක් ලබා ගන්නවා. ඒ විදිහට රක්ෂණයක් ගත්තම එවැනි අනතුරක් වෙලා ගයක් විනාශ වුණොත් මොනවා හරි හානියකට ලක් වුණොත් අදාළ රක්ෂණ ආයතනයෙන් ඒ වන්දි මුදල දීලා අපිට නැවත නිවස යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන් සහ එතකන් අවශ්‍ය වෙන తాවකාලික නිවාස සඳහා වන ඒ යන වියදම් ඒ දේවල් ගොඩක් දුරට මේ තුලින් ආවරණය කරගන්න පුළුවන්. ඉතින් රටක් විදියට අපේ රටේ වෙනස් වෙන්න ඕනි ගොඩාක් දේවල් තියෙනවා. ස්වාභාවික අනතුරු වලට අපි මුහුණ දෙන්න මිනිස්සු දැනුවත් වීම ඒ වගේම රාජ්‍ය සහ අනිකුත් ආයතන ඒකාබද්ධව කල්තිහා ව්‍යසන අඳුනා ගැනීම සහ ඒවට ඒකරාශී වෙලා ඒව මැඩපවත්වන්න ඕන ගන්න ඕන ක්‍රියාමාර්ග තාක්ෂණයත් එක්ක කළ යුතු දේවල් ගොඩාක් දේවල් අපේ රටේ ඇතුලේ වෙනස් වෙන්න ඕනේ මේ වගේ විනාශ වෙන එක අනාගතයේදී නතර වෙන්න. ඉතින් එහෙම නැති වුණොත් මේ දේ නැවත සෑම අවුරුදු කිහිපයකට වතාවක්ම මෙවැනි ස්වාභාවික ව්‍යසනයක් වෙනවා. මිනිස්සු විශාල ප්‍රමාණයක් ක්ෂණිකව මිය යනවා. ඒ මිය ගියාට පස්සේ ආධාර උපකාර මිනිස්සුන්ගෙන් වෙන රටවල් වලින් ඉල්ලලා ඒ කට්ටිය ඔක්කොම එකතු වෙලා නැවත සම්පූර්ණ රට අර ඉහළට යන තැනයි ආපහු පල්ලෙහාට කඩා වැටලා විශාල විනාශයක් සිද්ධ වෙනවා. ඉතින් මේ මිනිස්සු තුල ආකල්පයෙන් වශයෙන් මේකට ලොකු වෙනසක් වෙන්න අවශ්‍යයි. මෙවැනි ප්‍රශ්න වලින් ස්වාභාවික අනතුරු වලින් කොහොමද මුහුණ දෙන්නේ සහ ඒවට කොහොමද සූදානම් වෙන්නේ කියන එක පිළිබඳව. විශේෂයෙන් ලංකාවේ අපිට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි ගම් වතුර කියන එක. ඉතින් ගම් වතුරට කරන්න පුළුවන් අපේ පැත්තෙන් කරන්න පුළුවන් විසඳුම් සහ
රජයේ පැත්තෙන් තාක්ෂණයේ පැත්තෙන් සහ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එහෙම නැත්නම් අභ්‍යන්තර යටිතල පහසුකම් නිර්මාණය කරගන්න ඕනේ මේ වගේ ව්‍යසනයන් වලට ලක් වෙන ප්‍රදේශවලට. අපි දැකපු විශේෂම දේ තමයි වැස්සට වඩා වැස්සෙන් එකතු කරගත්ත ජලාශවල එකපාරම වාන්දොරට විවෘත කරාට පස්සේ ඒ එන ජල පහර ඒ එළියට මුදා හරින වේගෙට ඒ අල පහර ප්‍රමාණවත් නැහැ. ඒ තරම් ජල ප්‍රමාණයක් ඒ වේගෙන් එළියට මුහුදට එහෙම නැත්නම් අදාළ ප්‍රදේශවලට අයින් කරන්න. එහෙම එළියට දාගන්න බැරි හින්දා ඒ අල පහර අවට ප්‍රදේශ ජලයෙන් යට වෙන්න ගන්නවා. ඉතින් ලෝකයේ සමහර රටවල් මේ වගේ වට විසඳුමක් විදියට తాවකාලික එහෙම නැත්නම් වෙනත් ජලාශ නිර්මාණය කරලා තියෙනවා ජලය පුරවන්න නැතුව මේ වගේ අතිරික්ත ජලය සීමාව ඉක්මවා යනකොට ඒ අදාළ අල මාර්ග වලට යොමු කිරීම වේගය අඩු කරන්න ඒ ජලය ටික නැවත තවත් හිස් ජලාශයකට යොමු කර ගන්නවා. හිස් ජලාශයකට යවලා ඒ තුලින් අර පහත් බිම් යට වෙන එක අවම කරගන්න ක්‍රියාමාර්ග ගන්නවා. ඉතින් ඊට අමතරව ගොඩක් තාක්ෂණික ක්‍රම උපයෝගී කරගන්නවා මේ වගේ ව්‍යසනයන් අවම කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට අරගෙන ආවේ කොහොමද වෙනත් රටවල මිනිස්සු මේ වගේ ස්වාභාවික ආපදාවකදී ජල ගැල්මකදී ෆ්ලඩ් එකකදී කොහොමද ඒකෙන් බේරෙන්නේ කියන එක සහ ඒවට මිනිස්සු කොහොමද සූදානම් වෙන්නේ අපි කරන විදිය සහ පිටරට ආය දියුණු රටවල් වල කරන විදියේ ලොකු වෙනසක් දැක්ක හින්දා අන්නේ වෙනස ඔයගොල්ලන්ට අතරට ඔයගොල්ලන්ට දැනුවත් කරන්න සමාජගත කරන්න ඕන හින්දා මේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් තවමත් අපිව subscribe කරපු නැති අයට ඉල්ලීමක් කරනවා subscribe කරලා like එකක් දාලා share කරන්න මේ වීඩියෝ එක. නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්.